17,95,000ක් මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා. මම Binance එක හරහා ට්‍රේඩින් කරලා මගේ ගත්ත ප්‍රොෆිට් එක. අද වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නනවා මම මේ මාසේ ට්‍රේඩින් කරලා කීයක් හෙව්වද කියලා. මෙහෙමයි. ඔයාලා thumbnail එක දකින්න ඇතිනේ. ඉතින් මම මේ මාසේ ට්‍රේඩින් කරලා රුපියල් ලක්ෂ 18ක් හෙව්වා. මගේ Binance account එකට ගිහිල්ලා මම ඒක අද ඔයාලට පෙන්නන්නම්. මෙහෙමයි. මේ වගේ දෙයක් ලංකාවේ ට්‍රේඩින් කරන YouTuber කෙනෙක් පෙන්නන්නේ පළවෙනි වතාවට. නැත්නම් මේ වගේ වීඩියෝ එකක් කරන්නේ පළවෙනි වතාවට. ලංකාවේ කවුරුත් මේ වෙනකන් තමන් මාසෙට කීයක් හොයනවද ට්‍රේඩින් කරලා තමන් මාසෙට කීයක් හොයනවද කියලා පෙන්නලා නැහැ. අනෙක් දේ තමයි මේ වීඩියෝ එක මම ඇත්තටම කරන එක ගැන කීප පාරක්ම හිතුවා. මම මේ වීඩියෝ එක කරනවද නැද්ද කියලා. ඒකට හේතුව තමයි මම මේ විදිහට මම මාසෙට හොයන ගාන ඔයාලට පෙන්නුවාම නැත්නම් මම මාසෙට ට්‍රේඩින් කරලා මේ වගේ රුපියල් ලක්ෂ 18ක් වගේ ලොකු ගාණක් හොයනවා කියලා ඔයාලට පෙන්නුවාට පස්සේ ට්‍රේඩින් වලට එන්න හිතාගෙන ඉන්න අය නැත්නම් ට්‍රේඩින් වලට අලුතෙන් ආපු අයට පොඩි වැරදි අදහසක් එන්න පුළුවන්. ඒ තමයි ට්‍රේඩින් කරලා හරිම ලේසියෙන් මේ විදිහට ලක්ෂ 18ක් ලක්ෂ 15ක් 20ක් හොයන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා මුලින්ම ඔයා මෙන්න මේ කාරණේ හිතේ තියාගන්න ඕනේ. ඒක තමයි මම මේ විදිහට ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරලා මාසෙට ලක්ෂ 18ක් හොයන්නේ අද ඊයේක ට්‍රේඩින් වලට ඇවිල්ලා නෙවෙයි. මගේ ජීවිතයේ අවුරුදු 4ක් විතර මම කැප කරා මේ විදිහට ට්‍රේඩින් ඉගෙන ගන්න, මේ විදිහට ට්‍රේඩින් ප්‍රැක්ටිස් කරන්න. සමහර දවස් තියෙනවා මම නිදාගත්තේ නැති දවස්. ඒ වගේම සමහර දවස් වලට, ඒ කියන්නේ ගොඩක් දවස් වලට මම ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කාලේ මම නිදාගන්නේ පාන්දර 2ට 3ට. ඒ වගේම මම ට්‍රේඩින් ඉගෙන ගන්න කාලේ, ඒ අවුරුදු ගානක ඒ ට්‍රේඩින් ඉගෙන ගන්න කාලේ මම මගේ ජීවිතේ ගොඩක් දේවල් කැප කරා මේ වෙනුවෙන්. මට ගොඩක් අවස්ථා මග ඇරුණා. සමහර වෙලාවට යාළුවොත් එක්ක ට්‍රිප් යන අවස්ථා වෙන්න පුළුවන්. නැත්තම් මොනවා හරි පාටයකට යන අවස්ථා වෙන්න පුළුවන්. ඒ ගොඩක් දේවල් මම කැප කරා මේ ට්‍රේඩින් වෙනුවෙන්. ඒක නිසා ඔයා හිතන්න එපා. ඔයා ක්‍රිප්ටෝ වලට අද ඇවිල්ලා ඊළඟ මාසේ නැත්තම් තව මාසෙකින් දෙකකින් මම මේ හොයන විදිහට ලක්ෂ 15 20 ඔයාට හොයන්න පුළුවන් කියලා. එහෙම හිතාගෙන ඔයා ක්‍රිප්ටෝ වලට ආවොත් ඔයාගේ සල්ලි සේරම නැති වෙයි. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක බලලා ඔයා ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලින් ගොඩක් ලේසියෙන් සල්ලි හොයන්න පුළුවන් කියලා හිතලා ක්‍රිප්ටෝ ට්‍රේඩින් වලට එන්න එපා. මොකද මම එච්චර කැපකිරීමක් කරලත් මට අවුරුදු 4ක් විතර ගියා මේ විදිහට සාර්ථක විදිහට ට්‍රේඩින් කරන්න. ඉතින් ඔයාට ඒ වගේ කැපකිරීමක් කරන්න පුළුවන්ද කියන එක ඉස්සෙල්ලාම ඔයා කල්පනා කරන්න ඕනේ. හැබැයි මෙහෙම දෙයක්ත් තියෙනවා. සමහර අය කියනවනේ ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරලා සල්ලි හොයන්න බෑ කියලා. ඉතින් ඒකටත් හොඳ උත්තරයක් මේ වීඩියෝ එකෙන් හම්බෙයි. මොකද ට්‍රේඩින් වලින් සල්ලි හොයන්න පුළුවන් කියලා හොඳම සාක්ෂිය අද මම ඔයාලට ගේන මේ වීඩියෝ එක වෙයි. ඒක නිසා කවුරු හරි කියනවා නම් ට්‍රේඩින් වලින් සල්ලි හොයන්න බෑ කියලා ඒක සම්පූර්ණයෙන් වැරදි. ටෙක්නිකල් ඇනලයිසිස් හරියට ඉගෙනගෙන, රිස්ක් මැනේජ්මන්ට් එක හරියට ඉගෙනගෙන, ඔයාගේ ඉමෝෂන් කන්ට්‍රෝල් කරන එක හරියට ඉගෙනගෙන, තමන්ගේ කැපිටල් එක හරියට මැනේජ් කරන්නේ කොහොමද කියලා ඉගෙනගෙන කවුරු හරි ට්‍රේඩින් වලට එනවා නම් ට්‍රේඩින් වලින් සල්ලි හොයන්න පුළුවන්. හැබැයි ඒක හිමින් යන ගමනක් වෙන්න ඕනි. එක දවසින් කෝටිපතිව ලක්ෂපතිව වෙන්න නම් බෑ. හරි, එහෙනම් අපි යමු මගේ Binance account එකට. හරි, මම මේ ඉන්නේ මගේ Binance account එකේ P2P history එකේ මම ඉන්නේ. ඔයාලා දන්නවා ලංකාවේ අපිට ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරලා ගන්න ප්‍රොෆිට් එක ලංකාවේ බැංකුවට ගෙන්න ගන්න පුළුවන්නේ P2P එක හරහා විතරයි. ඉතින් මම මේ ඉන්නේ P2P එකේ මගේ history එකේ. මම මේක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරන්නම්. ඔයාට මේක රියල් එකක් කියලා පෙන්වන්න. මෙහෙම රීෆ්‍රෙෂ් එක ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා right account එක රීෆ්‍රෙෂ් වෙනවා. හරි ඊට පස්සේ මෙතන මම P2P එකෙන් සෙල් කරපු අය නැත්නම් මගේ කවුන්ටර් පාර්ටි එක මම බ්ලර් කරලා දානවා. එයාලව මට ප්‍රසිද්ධිය පෙන්වන්න බැරි නිසා. හරි, මේකේ පල්ලෙහාට ගියොත් ඔයාලට පේනවා මම P2P එකෙන් USDT විකුණලා කොච්චර සල්ලි කරගෙන තියෙනවද කියලා. ඔයාලට පේනවා මේ අද මම වීඩියෝ එක කරන්නේ ජූලි 27 වෙනිදා. මම අන්තිමට ජූලි 22 තමයි 3,22,550ක් විත්ඩ්‍රෝ කරලා තියෙන්නේ. මේක ඇත්තට මම දැන් හෙට ආපහු විත්ඩ්‍රෝ කරනවා. තව දැන් සතියක් යනකොට මම සතියෙන් සතිය තම ගොඩක් වෙලාවට විත්ඩ්‍රෝ කරන්නේ. සමහරට ඊට කලින් විත්ඩ්‍රෝ කරනවා. කොහොම හරි දැන් 19 වෙනිදා මම විත්ඩ්‍රෝ කරලා තියෙන 3,22,000 ගාණක්. ඊට පස්සේ 7 වෙනි මාසේ 15 3,18,000 ගාණක් විත්ඩ්‍රෝ කරලා තියෙනවා.
අපි මේ ටික සම්පූර්ණයෙන් එකතු කරලා බලමු කැල්කියුලේටර් එක අරගෙන. right. හරි. ඊට පස්සේ අපි එකතු කරන්න පටන් ගමු මෙතන ඉඳන්. right. 3,20,550යි. right. ඊට පස්සේ එකතු කරමු. ඊට පස්සේ 3,20,650. හරි. ඊට පස්සේ 3,18,100. 1,00,000 ඊට පස්සේ මෙතන පේනවාට 1,57,50යි. right. එතනම ලක්ෂ දැන් 11,00,000 ගණක් ඇවිල්ලා ඊට පස්සේ ආයෙ තියෙනවා මම මේක එකතු කරානේ ඊට පස්සේ ආයෙ තියෙනවා 1,60,546යි 1,60,546යි right ඊට පස්සේ මෙතන 1,57,060යි හරි ඊට පස්සේ තව තියෙනවා පල්ලෙහෙන් තව 1,57,645යි right 1,57,645යි හරි දැනටම ලක්ෂ 16ක් වගේ ඇවිල්ලා ඊට පස්සේ පල්ලෙහා මෙතෙන් තව ලක්ෂ 2ක් මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා right එතකොට ඔයාලට පේනවා ලක්ෂ 17යි 17,95,000ක් මම විත්ඩ්‍රෝ කරලා තියෙනවා මම Binance එක හරහා ට්‍රේඩින් කරලා මගේ ගත්ත ප්‍රොෆිට් එක මේක ආසන්න වශයෙන් රුපියල් ලක්ෂ 18ක් වගේ නේ ඉතින් ඒක මම thumbnail එකේ රුපියල් ලක්ෂ 18ක් කියලා දැම්මේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඇයි හැම වෙලේම මම අර ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියන වචනේ හැම වෙලේම මට පාවිච්චි කරන්න කියලා. සමහර අය ඒකට හිනත් වුණා ලංකාවේ ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා නැහැ කියලා. මාසෙට ලක්ෂ 18ක් හොයනවා නම් එයා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ නැද්ද? right ඇත්තට මාසෙට ලක්ෂ 10කට වඩාවත් හොයන්න ඕනේ එයා ප්‍රොෆෙෂනල් ක්‍රිප්ටෝ ට්‍රේඩර් කෙනෙක් කියලා කියන්න. මාසෙට රුපියල් 50,000 ලක්ෂයක් ලක්ෂ 2ක් හොයන එක්කෙනෙකුට ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියලා අපිට කියන්න අමාරුයි. හරි කොහොම හරි මම මේක ආයෙත් ඕන රීප්ලේස් කරලා පෙන්නන්නම් right හරි ඉතින් මේ විදිහට මාසෙට රුපියල් ලක්ෂ 18ක් හොයන්න කරපු හැම ට්‍රේඩ් එකක්ම මම මගේ Patreon group එක ඇතුලේ කතා කරා. ඒ වගේම ඔයාලා දන්නවා ඇති මගේ VIP Telegram channel එකක් තියෙනවා. Patreon group එකට සම්බන්ධ වුණාට පස්සේ ඔයාට මේ Telegram channel එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ Telegram channel එක හරහා මම මේ හැම ට්‍රේඩ් එකකටම enter වෙනකොට ඔයාට signal එකක් දෙනවා. ඒ ට්‍රේඩ් එකකින් exit වෙනකොටත් ඔයාට signal එකක් දෙනවා. ඉතින් ඔයත් කැමති නම් මේ group එකට සම්බන්ධ වෙන්න මේ Telegram channel එකට සම්බන්ධ වෙන්න පල්ලෙහා description එකේ මම links දාලා තියෙනවා. ඒ වගේන් ගිහිල්ලා ඔයාට group එකට join වෙන්න පුළුවන්. හරි. එතකොට මම මේ වීඩියෝ එකේ මුලදී කීවා මට මාසෙට රුපියල් ලක්ෂ 18ක් හොයන්න පුළුවන් වෙන්න. ට්‍රේඩින් වලින් රුපියල් ලක්ෂ 18ක් මාසෙට හොයන්න පුළුවන් වෙන්න අවුරුදු 4ක් විතර ගියා කියලා. එතකොට ඔයාටත් හිතෙන්න පුළුවන් ඔයාටත් අවුරුදු 4ක් යයි කියලා. ඒ කියන්නේ මේ වගේ තත්ත්වයකටපත් වෙන්න ඔයාටත් තව අවුරුදු 4ක් යයි කියලා ඔයාට හිතෙන්න පුළුවන්. නමුත් ඊට කලින් ඒ ඉලක්කය සම්පූර්ණ කරගන්න ඔයාට පුළුවන්. ඒ කොහොමද දන්නවද? ඒ තමයි හරි ප්‍රොෆෙෂනල් ක්‍රිප්ටෝ ට්‍රේඩර් කෙනෙක් එක්ක මේ ගමන පටන් ගත්තොත් ඔයාට ඒ ඉලක්කය කලින් සම්පූර්ණ කරගන්න පුළුවන්. මම ට්‍රේඩින් ඉගෙන ගන්න කාලේ මට කවුරුත් එහෙම කියලා දෙන්න හිටියේ නෑ. ලංකාව තුල එහෙම ප්‍රොෆෙෂනල් මට්ටමේ ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරන අය ඒ දවස්වල හිටියේ නෑ. රයිට් මට ඉගෙන ගන්න එහෙම කවුරුත් හිටියේ නෑ. නමුත් අද ඔයාට ඒ අවස්ථාව හම්බෙලා තියෙනවා. ඔයා group එකට join වුණොත්, ඔයා මේ Patreon group එකට join වුණොත් මම හැමදාම කරන ට්‍රේඩින් වීඩියෝස් වලින් ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මම අවුරුදු ගාණක් ට්‍රේඩ් කරලා ඉගෙන ගත්ත දේවල් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. මොකද මම daily market analysis වීඩියෝ ගේනවා. ඒ වීඩියෝස් ඇතුලේ මම ඉගෙන ගත්ත ගොඩක් දේවල් මම කතා කරනවා. ඒ වගේම තමයි මම personally කරන trades ඔයාට ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. මට මේ තත්ත්වයට එන්න අවුරුදු 4ක් ගියාට ඔයාට සමහර විට මේ තත්ත්වයට එන්න මාස 6කින් 7කින් පුළුවන් වෙයි අපේ group එකත් එක්ක එකතු වෙලා ඉස්සරහට ගියොත්. හරි ඉතින් මේ වීඩියෝ එක කරන එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මගේ ලොකුකමක් පෙන්වන්නවත් අනෙක් අයව හෙලා දැකලා කතා කරන්නවත් නෙවෙයි. අනිත් අයත් මේ විදිහට සල්ලි හොයනවා ඇති ට්‍රේඩින් කරලා එහෙම YouTube එකේ ප්‍රසිද්ධිය පෙන්වන්න නැති වුණාට එයාලත් මේ විදිහට සල්ලි හොයනවා ඇති. කීප දෙනෙක්ම මගෙන් අහලත් තිබුණා මම ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරලා මාසෙට කීයක් හොයනවද කියලා. නමුත් එහෙම ඇහුවයි කියලා
ඔය කෝස් කරන අයවත් සිගනල් ගරුප් කරන අයවත් කවදාවත් තමන් මාසෙට හොයන ගාන එහෙම පෙන්න්න නෑනේ. ඉතින් මම ලොකු රිස්ක එකක් අරගෙන තමයි ඔයාට අද මාසෙට මම කීයක් හොයනවද කියලා පෙන්නුවේ මේ වීඩියෝ එක කරේ. ඉතින් ඒ වෙනුවේ මං ඔයාලගෙන් ඉල්ලන්නේ එකම එක දෙයයි. ඒ තමයි වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ groups තියෙනවා නම් WhatsApp groups, Facebook groups තියෙනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න, අනික් අයටත් මේ දේවල් දැනගන්න. හරි, එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.